Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තියට පාර කියන්නේ වේගයෙන්ම claims given ලංකාවේ හොඳම සෞඛ්‍ය රක්ෂණය Soft Logic Life Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය අද ප්‍රවීණ දේශක සසංග උබේසේන ආචාර්යතුමා සමග අපි රසායන විද්‍යාව ඉගෙන ගනිමු සුබ උදෑසනක් දුවේ පුතේ ගුරුගෙදර රසායන විද්‍යා විවරණ පාඨමාලාව සමග තමයි අපි මේ සම්බන්ධ වෙලා ඉන්නේ අපි යොමු වෙනවා 2019 ප්‍රශ්න අංකය 33ට තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක් නියත උෂ්ණත්වයේදී හා පීඩනයේදී ස්වයංසිද්ධව සිදුවේ නම් එවිට එතකොට ප්‍රතික්‍රියාවක් ස්වයංසිද්ධව සිදුවීම සඳහා සපුරාලියතු අවශ්‍යතාවය නම් අදාළ ප්‍රතික්‍රියාවේ ඩෙල්ටා G0 අගය සමානයි හෝ කුඩයි බිඳුව වීම එනම් ඩෙල්ටා G0 අගය බිඳුව හෝ ඍණාගයක් වීම තමයි යම්කිසි රසායනික ප්‍රතික්‍රියාවක් ස්වයංසිද්ධව සිදුවීම සඳහා සපුරාලියතු අවශ්‍යතාවය ස්වයංසිද්ධව සිදුවීම යනු බාහිර බලපෑමකින් තොරව රසායනික ප්‍රතික්‍රියාව සිදුවීමයි. එතකොට තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක් නියත උෂ්ණත්වයේදී හා පීඩනයේදී ස්වයංසිද්ධව සිදුවීමට එහි ඩෙල්ටා G0 අගය ඍණ අගයක් විය යුතුයි. මෙය හා සම්බන්ධ වන අපගේ සමීකරණය ඩෙල්ටා G0 සමානයි ඩෙල්ටා H0 ඍණ T delta S0 මෙහි delta G0 යනු ප්‍රතික්‍රියාවේ ගිබ්ස් ශක්ති විපර්යාසය එවැගේම delta H0 යමු ප්‍රතික්‍රියාවේ එන්තල්පි විපර්යාසය එවැගේම delta S0 යනු ප්‍රතික්‍රියාවේ එන්ට්‍රොපි විපර්යාසය එතකොට ප්‍රතික්‍රියාවක් තාප අවශෝෂකයි නම් අපි කියනවා delta H0 ධනයි කියලා එවැගේම ප්‍රතික්‍රියාවක් තාප දායක නම් අපි කියනවා ඩෙල්ටා H0 ඍණයි කියලා. එතකොට ඩෙල්ටා G0 හි අගය ඍණ අගයක් වීම තමයි අවශ්‍යතාවය. ඩෙල්ටා H0 හි අගය ධන අගයක් නම් අපේ සමීකරණයට අනුව ඩෙල්ටා G0 සමානයි ඩෙල්ටා H0 ඍණ T ඩෙල්ටා S0 කියන සමීකරණයට අනුව ඩෙල්ටා H0 හි අගය ධන අගයක් නම් ඍණ T ඩෙල්ටා S0 හි අගය ඍණ අගයක් වීම අත්‍යවශ්‍යයි ඩෙල්ටා G0 හි අගය ඍණ අගයක් වීම සඳහා එසේ ඍණ T ඩෙල්ටා S0 ඍණ අගයක් වීමට ඩෙල්ටා S0 හි අගය ධන අගයක් වීම අත්‍යවශ්‍යයි ඍණ සලකුණ ඩෙල්ටා S0 හි ධන සලකුණෙන් ගුණවීමෙන් අපට ලැබෙනවා ඍණ අගයක්. එනිසා ඍණ T ඩෙල්ටා S0 හි අගය ඍණ අගයක් වීමට ඩෙල්ටා S0 හි අගය ධන අගයක් වීම අත්‍යවශ්‍යයි. ඒ වගේම ඩෙල්ටා H0 මේ වන විටත් ධන අගයක් නම් ඩෙල්ටා G0 ඍණ අගයක් වීම සඳහා ඍණ T ඩෙල්ටා S0 ඍණ අගයක් විය යුතුයි. ඍණ T ඩෙල්ටා S0 ඍණ අගයක් වීමට ඩෙල්ටා S0 ධන අගයක් විය යුතුයි. මේ අනුව පද්ධතියේ එන්තල්පිය අඩුවේ ඩෙල්ටා H0 හි ධන අගයක් ලැබීමට හේතුව ප්‍රතික්‍රියකවලට වඩා පළවල එන්තල්පිය වැඩිවීමයි. ඩෙල්ටා H0 හෙවත් එන්තල්පි විපර්යාසය ලබාගන්නේ පළවල එන්තල්පියෙන් ප්‍රතික්‍රියකවල එන්තල්පිය අඩු කිරීමෙන්. එතකොට වැඩි අගයකින් අඩු අගයක් අඩු කළ විට ධන අගයක් ලැබෙනවා. ඒ වගේම අඩු අගයකින් වැඩි අගයක් අඩු කළ විට ඍණ අගයක් ලැබෙනවා. ඩෙල්ටා H0 හි අගය ධන අගයක් වීමෙන් පැහැදිලි වන්නේ වැඩි අගයකින් අඩු අගයක් අඩු වී ඇති බව. එනම් පළවල එන්තල්පිය වැඩි අගයක් ඒ වගේම ප්‍රතික්‍රියකවල එන්තල්පිය අඩු අගයක්. එහෙනම් ප්‍රතික්‍රියාව සිදුවීමේදී අඩු එන්තල්පි අගයක සිට වැඩි එන්තල්පි අගයක් දක්වා එන්තල්පිය වැඩි වෙනවා. ප්‍රතික්‍රියාව ඩෙල්ටා H0 ධන අගයක් නම් එයින් කියවෙන්නේ
රසායනික ප්‍රතික්‍රියාව සිදුවීමේදී එන්තල්පිය වැඩි වෙන බවයි. එනම් ඒ ප්‍රකාශය අසත්‍යයි. පද්ධතියේ එන්තල්පිය අඩුවේ නෙමෙයි පද්ධතියේ එන්තල්පිය වැඩි වේ. පද්ධතියේ එන්ට්‍රොපිය වැඩි වේ. ඉතින් පුතේ මේ ගැටලුව සම්බන්ධව අපි තවදුරටත් අධ්‍යයනය කරමු කෙටි විරාමයකින් පසුව. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සසංග උබේසේන ආචාර්යතුමා සමග අපි රසායන විද්‍යාව ඉගෙන ගනිමු. කලින් අවස්ථාවේදී පැහැදිලි කළ ආකාරයෙන් ඩෙල්ටා H0 ධන අගයක් ඌ විට ඩෙල්ටා G0 ඍණ අගයක් ලැබීම සඳහා අනිවාර්ය වශයෙන් ඍණ T ඩෙල්ටා S0 ඍණ අගයක් ලැබිය යුතුයි. ඍණ T ඩෙල්ටා S0 ඍණ අගයක් ලැබීමට ඩෙල්ටා S0 ධන අගයක් ලැබිය යුතුයි. එතකොට ඩෙල්ටා S0 ධන අගයක් යන්නෙන් අදහස් වන්නේ නැවත වතාවක් ප්‍රතික්‍රියකවලට වඩා ඵලවල එන්ට්‍රොපිය වැඩි වන බවයි. එනිසා ප්‍රතික්‍රියාව සිදුවීමේදී අඩු එන්ට්‍රොපියක් සහිත ප්‍රතික්‍රියක වැඩි එන්ට්‍රොපියක් සහිත ඵල බවට පරිවර්තනය වන බව තමයි පැහැදිලි වෙන්නේ. එනම් ප්‍රතික්‍රියාව සිදුවීමේදී එන්ට්‍රොපිය වැඩි වේ යන B ප්‍රකාශය සත්‍යයි. පද්ධතියේ එන්තල්පිය වැඩි වේ. කලින් අවස්ථාවකදී පැහැදිලි කළ ආකාරයෙන් ඩෙල්ටා H අගය ධන අගයක් වීමෙන් පැහැදිලි වෙන්නේ ප්‍රතික්‍රියාව සිදුවීමේදී එන්තල්පිය වැඩි වන බව. ප්‍රතික්‍රියාව තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක් බව ලබා දී තිබෙනවා. තාප අවශෝෂක යන්නෙන් අදහස් වන්නේ ප්‍රතික්‍රියාව සිදුවීමේදී ප්‍රතික්‍රියක යම් තාප ප්‍රමාණයක් ලබා ගනිමින් එයට වඩා වැඩි ශක්තියක් එසේ නොමැතිනම් වැඩි එන්තල්පියක් සහිත ඵල බවට පත්වන බවයි. එනම් ප්‍රතික්‍රියාව තාප අවශෝෂක නම් ඵලවල එන්තල්පිය ප්‍රතික්‍රියකවල එන්තල්පියට වඩා වැඩි. එනම් ඩෙල්ටා H0 ධන අගයක් වෙනවා. එනම් මේ ප්‍රතික්‍රියාව සිදුවීමේදී ඩෙල්ටා H0 ධන අගයක් නම් එනම් තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක් නම් ප්‍රතික්‍රියාව සිදුවීමේදී එන්තල්පිය වැඩි වේ. B ප්‍රකාශය නිවැරදි. එවගේම C ප්‍රකාශය නිවැරදි. D පද්ධතියෙහි එන්ට්‍රොපිය වෙනස් නොවේ අසත්‍යයි. B සහ C නිවැරදි. AB BC පිළිතුර දෙක. B සහ C නිවැරදි යන්නෙන් පැහැදිලි වන්නේ පිළිතුර දෙක වන බවයි. අපි යොමු වෙනවා ප්‍රශ්න අංකය 34ට. ලෝහ අයන ඒවායේ ජලීය ද්‍රාවණවලට හයිඩ්‍රජන් සල්ෆයිඩ් යැවීමෙන් අවක්ෂේප කිරීම සම්බන්ධයෙන් පහත සඳහන් කුමන ප්‍රකාශය ප්‍රකාශ නිවැරදි වේද? ලෝහ අයන අවක්ෂේප කිරීම සිදු කරන්නේ කැටායන හඳුනා ගැනීමේ පරීක්ෂාවලදී. ජලීය ද්‍රාවණයක පවතින කැටායන හඳුනා ගැනීම සඳහා එම ජලීය ද්‍රාවණයේ පවතින කැටායන අවක්ෂේපණය කිරීම සිදු කළ හැකි. එය කැටායන අවක්ෂේපණය හෙවත් විශ්ලේෂණ පළමු දෙවන තෙවන හතරවන පස්වන සහ හයවන කාණ්ඩ අවක්ෂේපණය ලෙස අධ්‍යයනය සිදු කරනවා. එහිදී දෙවන කාණ්ඩ අවක්ෂේපණයේදී හයිඩ්‍රජන් සල්ෆයිඩ් වායුව බුබුලනය කිරීමෙන් අවක්ෂේපණය සිදු කරනවා. පළමු කාණ්ඩ අවක්ෂේපණයේදී තනුක හයිඩ්‍රක්ලෝරික් අම්ලය එකතු කර කැටායන තුනක් ඒවායේ ක්ලෝරයිඩ් ලෙස අවක්ෂේප කිරීම සිදු කරනවා. දෙවන කාණ්ඩ අවක්ෂේපණයේදී කැටායන නවයක් ඒවායේ සල්ෆයිඩ් ලෙස අවක්ෂේප කිරීම සඳහා ආම්ලික ද්‍රාවණයක් තුළින් හයිඩ්‍රජන් සල්ෆයිඩ් බුබුලනය කිරීම සිදු කරනවා. එහෙනම් අනේ දෙවැනි කාණ්ඩ අවක්ෂේපණය හා සම්බන්ධව තමයි මේ ගැටලුව නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට ඒ ප්‍රකාශය හයිඩ්‍රජන් සල්ෆයිඩ්හි පීඩනය අඩු කරන විට සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය වැඩි වේ. ඉතින් පුතේ මේ ගැටලුව සම්බන්ධව අපි තවදුරටත් අධ්‍යයනය කරමු කෙටි විරාමයකින් පසුව.
Softlogic Life Sita Guru Gedara Paadam Kiyala Dena Radio Pantiya Ada Praveena Deshaka Sasanga Ubesena Acharya Tuma Samaga Api Rasayana Vidyave Gena Ganimu Hondai Du E Puthe Oiramen Pasuwa Navata 2019 Prashna Ankaya 34 Samaga Api Sambandha Wenawa ලෝහ අයන ඒවායේ ජලීය ද්‍රාවණවලට හයිඩ්‍රජන් සල්ෆයිඩ් යැවීමෙන් අවක්ෂේප කිරීම සම්බන්ධයෙන් පහත සඳහන් කුමන ප්‍රකාශය ප්‍රකාශ නිවැරදි වේද හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි පීඩනය අඩු කරන විට සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය වැඩි වේ පුතේ වායුවක් අපි ජලයේ ද්‍රාවණගත කිරීමේදී එම වායුවේ පීඩනය ඉහළ නැංවීම එම වායුවේ ද්‍රාව්‍යතාවය ඉහළ නංවනවා සමතුලිතතාවය පිළිබඳ සංකල්පය මෙහිදී භාවිතා කළහොත් හයිඩ්‍රජන් සල්ෆයිඩ් වායුව සහ ජල ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් අතර සමතුලිතතාවයක් පවතිනවා එහි හයිඩ්‍රජන් සල්ෆයිඩ් වායුවේ පීඩනය වැඩි කිරීම ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් ප්‍රමාණය ඉහළ නංවනවා මේ ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් ජලීය ද්‍රාවණයක් තුල විඝටනය වීමේදී බයිසල්ෆයිඩ් අයන හෙවත් HS ඍණ අයන සහ H ධන අයන බවට පත් වෙනවා මේ HS ඍණ අයන නැවත වතාවක් විඝටනය වෙමින් H ධන අයන සහ S2- අයන හෙවත් සල්ෆයිඩ් අයන බවට පත් වෙනවා ආරම්භයේදී හයිඩ්‍රජන් සල්ෆයිඩ් වායුවේ පීඩනය වැඩි කිරීම ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් සාන්ද්‍රණය වැඩි කරනවා ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් සාන්ද්‍රණය වැඩි කිරීම එහි විඝටනය වැඩි කරනවා එහෙනම් අන පීඩනය වැඩි කිරීම හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි ද්‍රාවණිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් සාන්ද්‍රණය වැඩි කරනවා වාගේම එහි විඝටනයත් වැඩි කරන නිසා හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි පීඩනය වැඩි කිරීම ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් සාන්ද්‍රණය මෙන්ම සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය හෙවත් S2- අයන සාන්ද්‍රණය ඉහළ නංවනවා හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි පීඩනය අඩු කරන විට සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය වැඩි වේ කියන ප්‍රකාශය වැරදි හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි පීඩනය අඩු කිරීම ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් සාන්ද්‍රණය අඩු කරනවා ඒ වගේම ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු කිරීම එහි විඝටනය අඩු කරනවා හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි විඝටනයෙන් තමයි සල්ෆයිඩ් අයන හෙවත් S2- අයන නිර්මාණය වෙන්නේ එහෙනම් හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි විඝටනය අඩු වීම සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු වෙනවා එහෙනම් පීඩනය අඩු කිරීම ද්‍රාවණයේ සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු කරනවා එහෙනම් පළමු ප්‍රකාශය හෙවත් ඒ ප්‍රකාශය අසත්‍යයි උෂ්ණත්වය වැඩි කරන විට සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු වේ යම්කිසි වායුවක් ජලයේ ද්‍රාවණගත වීම තාපදායක ක්‍රියාවලියක් වායුවක චාලක ශක්තිය එය ජලීය ද්‍රාවණයක පවතින විට චාලක ශක්තියට වඩා වැඩි අගයක් වැඩි චාලක ශක්තියක් සහිත වායුව අඩු චාලක ශක්තියක් සහිත ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් බවට පත්වීම ශක්තිය අඩුවන ක්‍රියාවලියක් ඒ අමතර ශක්තිය පිටවීම සිදු වෙනවා එහෙනම් වැඩි චාලක ශක්තියක් සහිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් වායුව අඩු චාලක ශක්තියක් සහිත ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් වායුව බවට ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් බවට පත්වීම තාපදායක ක්‍රියාවලියක් හෙවත් ශක්තිය පිටවන ක්‍රියාවලියක්. ඉතින් පුතේ මේ ගැටලුව සම්බන්ධව අපි තවදුරටත් අධ්‍යයනය කරමු කෙටි විරාමයකින් පසුව. Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සසංග උබේසේන ආචාර්යතුමා සමග අපි රසායන විද්‍යාව ඉගෙන ගනිමු. උෂ්ණත්වය වැඩි කරන විට සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු වේ. එනම් මේ හයිඩ්‍රජන් සල්ෆයිඩ් වායුව ද්‍රාවණගත වීම
තාප දායක ක්‍රියාවලියක් නම් උෂ්ණත්වය වැඩි කිරීම ඒ ද්‍රාවණ ගත වීම දුර්වල වෙනවා ඒකට හේතුව ලේ චැට්ලිය මුල ධර්මය ලේ චැට්ලිය මුල ධර්මයෙන් කියවෙන්නේ යම්කිසි සමතුලිත පද්ධතියක යම්කිසි පරාමිතියක් වෙනස් කරමින් ඒ සමතුලිත පද්ධතියට බාධාවක් ඇති කිරීම ඒ සමතුලිත පද්ධතිය එයට විරුද්ධ ක්‍රියාවලියක් සිදු කරමින් නිෂේධනය කරන බව යම්කිසි සමතුලිත පද්ධතියක පරාමිතියක් වෙනස් කරමින් ඒ සමතුලිත පද්ධතියට යම් බාධාවක් ඇති කළහොත් ඒ සමතුලිත පද්ධතිය මගින් ඒ බාධාව නිෂේධනය වන පරිදි ක්‍රියාත්මක වන බව තමයි ලේ චැටලිය මූල ධර්මයෙන් කියවෙන්නේ එහෙනම් මේ තාප දායක ක්‍රියාවලිය තාපය පිටවන ක්‍රියාවලියට යම් තාප ප්‍රමාණයක් එකතු කිරීම එනම් පද්ධතියේ උෂ්ණත්වය ඉහළ නැංවීම එයට ප්‍රතිවිරුද්ධ වූ ක්‍රියාවලියක් සිදු කිරීමට හේතු වෙනවා එනම් වායුවක් ද්‍රාවණගත වීම තාප දායක ක්‍රියාවලියක් ඒ වගේම ද්‍රාවිත වායුව ඒ ද්‍රාවණයෙන් ඉවත් වීම තාප අවශෝෂක ක්‍රියාවලියක් වායුවක් ද්‍රාවණගත වීම තාප දායක ක්‍රියාවලියක් ද්‍රාවණගත වූ වායුවක් ඒ ද්‍රාවණයෙන් ඉවත් වීම තාප අවශෝෂක ක්‍රියාවලියක් උෂ්ණත්වය ඉහළ නැංවීම ඒ පද්ධතියට තාපය ලබා දීමක් ලෙස සලකන්න පුළුවන් ඒ ලබා දෙන තාපය අවශෝෂණය කිරීමට තමයි පද්ධතිය ක්‍රියා කරන්නේ එනම් පද්ධතියක උෂ්ණත්වය ඉහළ නැංවීම ඒ පද්ධතියේ තාප අවශෝෂක ප්‍රතික්‍රියාව දිරිගැන්වීමට හේතු වෙනවා එනම් උෂ්ණත්වය වැඩි කිරීමේදී ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් ඉවත් වීම සිදු වෙනවා එනම් හයිඩ්‍රජන් සල්ෆයිඩ් ද්‍රාවිත සාන්ද්‍රණය අඩු වීම සිදු වෙනවා එනම් B ප්‍රකාශයේ කියවෙන ආකාරයෙන් උෂ්ණත්වය වැඩි කරන විට සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩුවේ කියන ඒ ප්‍රකාශය නිවැරදි උෂ්ණත්වය වැඩි කිරීම ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් සාන්ද්‍රණය අඩු කරනවා ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් සාන්ද්‍රණය අඩු කිරීම එය විඝටනයෙන් ලබා දෙන සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු කරනවා අන ඒ ආකාරයට උෂ්ණත්වය වැඩි කිරීමේදී සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු වීම සිදු වෙනවා එනම් B ප්‍රකාශයෙන් කියවෙන ආකාරය නිවැරදි උෂ්ණත්වය වැඩි කරන විට සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩුවේ යන ප්‍රකාශය නිවැරදි ද්‍රාවණයට සෝඩියම් සල්ෆයිඩ් එකතු කිරීම ද්‍රාවණය වූ හයිඩ්‍රජන් සල්ෆයිඩ්හි විඝටනය අඩු කරයි ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් පියවර දෙකකින් විඝටනය වීම සිදු වෙනවා ද්‍රාවිත හයිඩ්‍රජන් සල්ෆයිඩ් H ධන අයනයක් සහ HS ඍණ අයනයක් බවට විඝටනය වීම සිදු වෙනවා ඒ වගේම HS ඍණ අයනය H ධන අයනයක් සහ S2- අයනයක් බවට විඝටනය වීම සිදු වෙනවා මෙන්න මේ අනුයාත සමතුලිතතා දෙක හරහා හයිඩ්‍රජන් සල්ෆයිඩ් විඝටනය වීම සිදු වෙනවා දැන් බාහිර සාධකයක් වෙනස් කරමින් යම් සමතුලිත පද්ධතියකට බාධාවක් ඇති කිරීම එම බාධාව නිෂේධනය කරන පරිදි සමතුලිත පද්ධතිය නැඹුරු වීමට හේතු වෙනවා එය තමයි ලේ චැට්ලිය මූල ධර්මයෙන් පැහැදිලි කරන්නේ එහෙනම් දැන් සෝඩියම් සල්ෆයිඩ් Na2S හරහා මේ ද්‍රාවිත සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය ඉහළ නංවනවා ද්‍රාවණයේ පවතින සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය ඉහළ යාමට හේතුවක් වෙනවා Na2S හෙවත් සෝඩියම් සල්ෆයිඩ් එකතු කිරීම එසේ බාහිර වශයෙන් S2- සාන්ද්‍රණය ඉහළ නැංවීම ඒ වැඩි වූ S2- සාන්ද්‍රණය අඩු කර ගැනීමට සමතුලිත පද්ධතිය යොමු වීමට හේතු වෙනවා එහෙනම් වැඩි කළ S2- සාන්ද්‍රණය අඩු කර ගැනීම සඳහා ඒ හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි විඝටනය අඩු වෙමින් එනම් සමතුලිත ලක්ෂය වම්පසට ගමන් කරමින්
සමතුලිතතාවය යලි සකස් වීම සිදු වෙනවා. එහෙනම් මේ සේ ප්‍රකාශයත් සත්‍යයි. ද්‍රාවණයට සෝඩියම් සල්ෆයිඩ් එකතු කිරීම ද්‍රාවණය වූ හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි විඝටනය අඩු කරයි. සී ප්‍රකාශයත් සත්‍යයි. අපි ඩී ප්‍රකාශයට යොමු වෙනවා. ද්‍රාවණයේ pH අගය වැඩි කිරීම සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු කරයි. පුතේ pH අගය කියලා කියන්නේ ද්‍රාවණයේ පවතින H ධන අයන සාන්ද්‍රණය හා සම්බන්ධ වන දර්ශකයක්. ද්‍රාවණයේ H අයන සාන්ද්‍රණය වැඩි වන විට pH අගය අඩු වීමත් ඒ වගේම හයිඩ්‍රොක්සයිඩ් අයන සාන්ද්‍රණය වැඩි වන විට pH අගය වැඩි වීමත් සිදු වෙනවා. මේ pH අගය සහ සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අතර ඇති සම්බන්ධය අපි තවදුරටත් පැහැදිලි කරගමු කෙටි විරාමයකින් පසුව. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සසංග උබේසේන ආචාර්යතුමා සමග අපි රසායන විද්‍යාව ඉගෙන ගනිමු. හොඳයි දුවේ පුතේ, විරාමයෙන් පසුව අපි නැවතත් සම්බන්ධ වෙනවා 2019 ප්‍රශ්න අංකය 34 සමඟ. එහි ඩී ප්‍රකාශය ද්‍රාවණයේ pH අගය වැඩි කිරීම සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු කරයි. පුතේ pH අගය කියලා කියන්නේ ඍණ ලඝු 10 පාදයට H අයන සාන්ද්‍රණය. ඍණ ලඝු 10 පාදයට H අයන සාන්ද්‍රණය යන සමීකරණයේ ඍණ අගයක් පවතින බැවින් H අයන සාන්ද්‍රණය වැඩිවීමත් සමග pH අගය අඩුවීමත් H අයන සාන්ද්‍රණය අඩුවීමත් සමග pH අගය වැඩිවීමත් සිදු වෙනවා. එසේනම් ද්‍රාවණයේ pH අගය වැඩි කිරීම සමග H අයන සාන්ද්‍රණය අඩුවීමක් සිදු වෙනවා. කලින් අවස්ථාවක පැහැදිලි කළ ආකාරයෙන් හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි විඝටනය H ධන අයනයක් සහ HS මයිනස් අයනයක් බවටත් එම HS මයිනස් අයනය නැවත වතාවක් H ධන අයනයක් සහ S2 මයිනස් අයනයක් බවටත් ලෙස විඝටනය සිදු වෙනවා. මේ විඝටන පියවර දෙකෙහිම H ධන අයන පවතින බව පැහැදිලි. එහෙනම් ද්‍රාවණයේ H අයන සාන්ද්‍රණය අඩු කිරීම සමතුලිත පද්ධතියට සිදු කරන බාධකයක්. එසේ බාධකයක් සිදු කිරීම නිසේධනය වන පරිදි පද්ධතිය යලි සැකැස්වීම සිදු වෙනවා. එහෙනම් H අයන සාන්ද්‍රණය අඩු කරන විට එයට ප්‍රතිවිරුද්ධ ලෙස ක්‍රියා කරමින් H අයන සාන්ද්‍රණය වැඩි වන ආකාරයෙන් හයිඩ්‍රජන් සල්ෆයිඩ් තව තවත් විඝටනය වීම සිදු වෙනවා. එහෙනම් ඩී ප්‍රකාශයේ කියවෙන ආකාරයෙන් ද්‍රාවණයේ pH අගය වැඩි කිරීම සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය අඩු කරයි කියන ප්‍රකාශය අසත්‍යයි. H අයන සාන්ද්‍රණය අඩුවීමත් සමග හයිඩ්‍රජන්ගේ සල්ෆයිඩ් හයිඩ්‍රජන් සල්ෆයිඩ් හි විඝටනය තව තවත් සිදුවෙමින් සල්ෆයිඩ් අයන සාන්ද්‍රණය වැඩිවීම සිදු වෙනවා. එනං ඩී ප්‍රකාශය අසත්‍යයි. බී ප්‍රකාශය සත්‍යයි. සී ප්‍රකාශය සත්‍යයි. ABBC දෙවැනි පිළිතුර තමයි පිළිගත හැක්කේ. ඉතින් පුතේ මේ ගැටලුව සම්බන්ධව අපි තවදුරටත් අධ්‍යයනය කරමු කෙටි විරාමයකින් පසුව. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක සසංග උබේසේන ආචාර්යතුමා සමග අපි රසායන විද්‍යාව ඉගෙන ගනිමු. ප්‍රශ්න අංකය 35ට යොමු වෙනවා. පහත දැක්වෙන ඒවායින් නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියාවක් ප්‍රතික්‍රියා වන්නේ කුමක්ද? කුමන ඒවාද? කාබනික රසායනික ප්‍රතික්‍රියා යාන්ත්‍රණ සම්බන්ධව යොමු වී ඇති ගැටලුවක්. එහිදී කාබනික රසායනික යාන්ත්‍රණ ලෙස ඉලෙක්ට්‍රොෆිලික ආකලන ප්‍රතික්‍රියා, ඉලෙක්ට්‍රොෆිලික ආදේශ ප්‍රතික්‍රියා, නියුක්ලියෝෆිලික ආකලන ප්‍රතික්‍රියා,
न्यूक्लियोफिलिक आदेश प्रतिक्रिया एवगेम मुक्तकंडक आदेश प्रतिक्रिया सह इवत्वी में प्रतिक्रिया यांत्रण हदुन्वा दिया है कि एतरीन इलेक्ट्रोफिलिक आखलन प्रतिक्रिया संदहा सहभागी वन्ने फाइबंधन सहित हाइड्रोकार्बन अतरीन सीसी द्वितबंधन हेवात अल्कीन सीसी त्रितबंधनयक सहित अल्काइन इलेक्ट्रोफिलिक आखलन प्रतिक्रिया संदहा सहभागी वेनवा मेहि इलेक्ट्रोफाइलयक यन्वेन अदहस करन्ने इलेक्ट्रोन युगलयक प्रतिग्रहणय कल हैकी कार्बनिक संयोग एवगेम न्यूक्लियोफाइलयक लेस हंदुन्वन्ने इलेक्ट्रोन युगलक प्रदानय कल हैकी कार्बनिक संयोग एवगेम आखलन प्रतिक्रिया यन्वेन अदहस करन्ने यम कार्बनिक अणुवकट यम किसी विशेषयक एकतु वीम एवगेम आदेश प्रतिक्रिया वाक्यानुवेन अदास करन्ने पवत्ना विशेषयक वेनुवट तवत् विशेषयक संबंध वीम एनं इलेक्ट्रोफिलिक आखलन प्रतिक्रिया वाक्यला कियन्ने इलेक्ट्रोफाइलयक संबंध वीम एवगेम इलेक्ट्रोफिलिक आदेश प्रतिक्रिया वाक्यला कियन्ने पवत्ना इलेक्ट्रोफाइलयक वेनुवट नव इलेक्ट्रोफाइलयक संबंध वीम एवगेम न्यूक्लियोफिलिक आखलन प्रतिक्रिया वाक्यला कियन्ने न्यूक्लियोफाइलयक संबंध वीम एवगेम न्यूक्लियोफिलिक आदेश प्रतिक्रिया वाक्यला कियन्ने पवत्ना विशेषयक वेनुवट न्यूक्लियोफाइलयक संबंध वीम ओय आकारेन कार्बनिक रसायन मूलिक प्रतिक्रिया अपट वर्गीकरणे करन्न पुलुवा එතමින් පළමු පිළිතුරේ ලබා දීලා තියෙනවා ඇල්ඩිහයිඩ් සහ කීටෝන සහභාගී වන ප්‍රතික්‍රියාවක්. ඒ ප්‍රතික්‍රියාව න්‍යුක්ලියෝෆිලික ආක්කලන ප්‍රතික්‍රියාවක්. න්‍යුක්ලියෝෆිලික ආක්කලන ප්‍රතික්‍රියාව සඳහා සහභාගී වන්නේ ඇල්ඩිහයිඩ් සහ කීටෝන. ඇල්ඩිහයිඩ් සහ කීටෝනයකට HCN ආක්කලනය සිදුවීම නිවැරදිව නිරූපණය කරලා තියෙනවා. ෆයිබන්ධනය වෙනුවට HCN අණුව නිවැරදිව ආක්කලණය වී තිබෙනවා. ඇල්ඩිහයිඩ් සහ කීටෝන සහභාගී වන න්‍යුක්ලියෝෆිලික ආක්කලන ප්‍රතික්‍රියා හතරක යාන්ත්‍රණ HCN ආක්කලණය ඒ වගේම ග්‍රිනාඩ් ප්‍රතිකාරකය සමග ප්‍රතික්‍රියාව ඒ වගේම ප්‍රාථමික ඇමීනයේ ආක්කලණය ඒ වගේම බ්‍රේඩි ප්‍රතිකාරකයේ ආක්කලණය ඒ වගේම स्वयं संगणने यान प्रतिक्रिया यांत्रण मतकल है कि एवगेम बी पिलितुरे संधानवेन्ने अल्कोहोलयक PCl3 समग प्रतिक्रियाव इतोर मे प्रतिक्रियाव न्यूक्लियोफिलिक आदेश प्रतिक्रियाव अल्कोहोल सहभागी वन्ने न्यूक्लियोफिलिक आदेश प्रतिक्रिया संधा एनं गैटलुए न्यूक्लियोफिलिक आदेश प्रतिक्रियावलट उदाहरण तमाई विमसान्नी अन न्यूक्लियोफिलिक आदेश प्रतिक्रियावकट उदाहरण लेस अल्कोहल PCl3 समग प्रतिक्रियाव पिलिगत हैकी एतकोट न्यूक्लियोफिलिक आदेश प्रतिक्रिया संदहा सहभागीवन विशेष लेस अल्कोहल एवगेम अल्काइल हेलाइड एवगेम कार्बोक्सिलिक अम्ल सह एवाये व्युत्पन्न हदुन्वा दिय हकि अल्कोहोलयक PCl3 समग प्रतिक्रियाव एवनी न्यूक्लियोफिलिक आदेश प्रतिक्रियाव बी पिलितुर निवरदि एवगेम अल्काइल हेलाइड न्यूक्लियोफिलिक आदेश प्रतिक्रिया संदहा सहभागीवन बव संदहन करा इतनदि अल्काइल हेलाइडयक सोडियम हाइड्रोक्साइड समग प्रतिक्रियाव न्यूक्लियोफिलिक आदेश प्रतिक्रियावक संदहा निवरदि उदाहरणयक डी प्रकाशेन कियवेन्ने मुक्त कंडक आदेश प्रतिक्रियावक संदहा उदाहरणयक हाइड्रोकार्बनयक वन अल्केन हिरु एलिय एथिविट क्लोरीन समग प्रतिक्रिया यांत्रणय मुक्त कंडक आदेश प्रतिक्रिया यांत्रणयक मे अणुव ए पिलितुर न्यूक्लियोफिलिक आखलन प्रतिक्रियावा बी पिलितुर
න්‍යුක්ලියෝෆිලික ආදේශපතික්‍රියාවක්, C පිළිතුර න්‍යුක්ලියෝෆිලික ආදේශපතික්‍රියාවක්, ඒ වගේම D පිළිතුර මුක්ත කණ්ඩක ආදේශපතික්‍රියාවක්. නිවැරදි පිළිතුර ලෙස B සහ C පිළිගත හැකි. නැවත වතාවක් නිවැරදි පිළිතුර දෙක. හොඳයි දුවේ පුතේ, එහෙනම් අපි ලබන සතියේ මුණ ගැසීමේ බලාපොරොත්තුෙන් සමු ගන්නවා. ආයුබෝවන් දුවේ පුතේ, සුබ දවසක්. Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තියට පාර කිව්වේ මේකෙම claims given ලංකාවේ හොඳම සෞඛ්‍ය රක්ෂණය Soft Logic Life.